හෙලා යලුවන් ඉතින් ඔන්න අද අපි කතා කරන්නේ WhatsApp අලුතෙන්ම නිකුත් කරලා තියෙන ඒගොල්ලන්ගේ අප්ඩේට් එක ගැන අලුත් ෆීචර් එකක් ඒගොල්ලෝ අප්ඩේට් එකක් ඊයේ රිලීස් කරා 2023 සැප්තැම්බර් 27 වෙනිදා. ඉතින් මෙන්න මේ ෆීචර් එක ගැන මේ අප්ඩේට් එක ගැන තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. මම අරගෙන එන්නේ informative videos මොන හරි ඔයගොල්ලන්ට යමක් ගන්න පුළුවන් වෙයි කියලා හිතන ඔයගොල්ලන්ට දැනුමක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා හිතන සහ ඔයගොල්ලන්ට මොන හරි information මොන හරි වාට දෙන්න පුළුවන් විදිහේ වීඩියෝස් තමයි මේ channel එකේ කරන්නේ. ඉතින් අපි අද කතා කරමු WhatsApp අලුත් රිලීස් එකේ මොකද්ද මේ chat lock feature එක කියලා. ඉතින් ඔයාලා දන්නවා පහුගිය කාලේ දිගටම ළඟ WhatsApp ගොඩාක් අප්ඩේට්ස් රිලීස් කරා. ඉතින් WhatsApp වල දැන් channel හදන්න උනත් පුළුවන්. ගොඩක් අය WhatsApp වල channel ප්‍රවා දැන් හදාගෙන තියෙනවම දැක්කා. ඉතින් මේ වගේ ෆීචර්ස් ගොඩක් ඒගොල්ලෝ ළඟ රිලීස් කරා. ඉතින් මේ අලුතෙන්ම ඇවිල්ලා තියෙන අප්ඩේට් එකේ ඒගොල්ලන්ගේ ෆීචර් එක chat lock කියලා ෆීචර් එකක්. ඉතින් මේක මම හිතන්නේ ඒගොල්ලෝ privacy පැත්ත improve කරන්න තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ chat lock වලදී කරන්න පුළුවන් විශේෂයෙන්ම ඔයාට පුළුවන් individual chat එකක් lock කරලා hidden කරලා තියාගන්න. ඉතින් hidden කරලා විතරක් නෙමෙයි lock කරලා ඒ දෙකම කරනවා කියලා කියන්නේ ඔයාගේ conversation list එකේ මේ chat එක lock කරාට පස්සේ පෙන්වන්නේ නැහැ. ඒක වෙනම lock chat කියන folder එක ඇතුළට යනවා. ඉතින් ඒ folder එක access කරන්න ඔයාට ඔයාගේ fingerprint එක හරි එහෙම නැත්නම් face ID එක හරි use කරන්න වෙනවා. ඉතින් pin එකක් මේකට ඒගොල්ලෝ දීලා නැහැ pin access එකක්. ඔයාට අනිවාර්යයෙන්ම fingerprint එක හරි face ID එක හරි තමයි use කරන්න වෙන්නේ. ඉතින් මේ chat lock feature එක ඔයා on කරලා තියෙනවා නම් ඔයාට එන message එක new WhatsApp message කියලා තමයි ඔයාගේ notification area එකේ පෙන්වන්නේ. ඔයාලා දන්නවා අනිවාර්යෙන්ම ඔයාට message එකක් ආවට පස්සේ ඒ වෙන කෙනා සහ ඒ chat එකේ තියෙන යම්කිසි ප්‍රමාණයක් ඔයාට notification area එකෙන් බලා ගන්න පුළුවන්. නමුත් මේ chat lock කියන feature එක දාලා තියෙනවා නම් ඔයා මොකක් හරි contact එකකට ඒ එන message එක ඔයාට notification area එකේ පෙන්වන්නේ one new message කියලා විතරයි. වෙන මොකුත් පෙන්වන්නේ නැහැ. කවුද එව්වේ කියලා ඒ මොකුත් පෙන්වන්නේ නැහැ. මෙන්න මේ screenshot එකේ තියෙන විදිහ තමයි ඔයාට chat එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේගොල්ලෝ මේ රිලීස් එක ගැන මේ වෙනකොට ඔයගලන්ට ඒවල ඇති සමහරවට මෙසේජ් එකක් WhatsApp ලගේ ඔෆිෂියල් channel එක හරහා මේ වෙනකොට ඒගොල්ලන්ගේ පරිශීලකයන්ව දැනුවත් කරලා තියෙනවා මේ අප්ඩේට් එක ගැන. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ එකක් සහ ඒ සම්බන්ධ ඉන්ෆර්මේෂන් ටිකක් ඒගොල්ලෝ ඒවල තියෙනවා. ඉතින් මේකේ තියෙන ෆීචර්ස් එක ගත්තහම මේ chat lock එක on කරලා තියෙනකොට සාමාන්‍ය මීඩියාස් ඔයාට lock කරලා තියෙන contact එකෙන් එවලා තියෙන ෆොටෝස් සහ වීඩියෝස් ඒ වගේ දේවල් chat lock off කරන්න නැතුව download කරන්න බෑ කියලා ඒගොල්ලන්ගේ information list එකේ ඒගොල්ලන්ගේ release note එකේ තිබුණාට මම practical try කරනකොට මට chat lock off කරන්න නැතුව fingerprint එක තියලා chat එක ඇතුළට ගියාට පස්සේ save කරන්න හැකියාව ලැබුණා. ඉතින් මෙතන මොකක් හරි mismatch එකක් තියෙනවා. සමහරවිට ඒක bug එකක් වෙන්නත් පුළුවන්. ඒකල ඒක ඉස්සරහට හදන්නත් ඉඩ තියෙනවා. ඉතින් පොඩ්ඩක් ඒක අපිට ටික දවසක් පාවිච්චි කරාට පස්සේ තමයි හරියටම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ chat lock feature එක ඔයාලට group එකකට එමත් නැත්නම් ඔයා mute කරලා තියෙන conversation එකකට ඕනම විදිහේ conversation එකකට WhatsApp ඇතුලේ මේ chat lock කියන feature එක use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට group එකක් වුණත් ඒ විදිහට lock කරලා තියාගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක මේ chat වලට අදාළ feature එකක් නිසා මේක call වලට කිසිම සම්බන්ධතාවයක් නැහැ. ඔයාට එන calls ඒ වගේ chat එක lock කරලා තිබුණත් ඒ එන calls ඔයාට සාමාන්‍ය විදිහටම ඔයාට කතා කරන කෙනා ඒ හැමදේම ඔයාට පෙන්වනවා මේක call වලට කිසිම සම්බන්ධතාවයක් නැහැ කියලා තමයි WhatsApp කියන්නේ. ඉතින් අනිත් දේ තමයි මේක device level එකකින් තමයි මේ lock එක වෙන්නේ. ඔයාගේ mobile phone එකෙන් තමයි මේ lock එක වැටෙන්නේ. එතකොට මේක end to end encryption වගේ WhatsApp හරහා දෙන facility එකක් නෙමෙයි. මේක app එක ඇතුලෙන් තියෙන එක feature එකක් විතරයි. ඉතින් ඔයාලා දන්නවා WhatsApp device කීපයකට ඔයාට use කරන්න පුළුවන් එකම ID එකකින්, එකම number එකකින්. ඉතින් ඔයා එක phone එක lock කරලා තියෙනවා නම් එක ෆෝන් එක contact එකක් chat lock on කරලා තියෙනවා නම් ඔයාගේ අනිත් device වල ඒක lock වෙන්නේ නැහැ. ඔයා individually ඔයාගේ device කීපයක් use කරනවා නම් ඒවා වෙනම ගිහිල්ලා lock කරන්න ඕනේ. නැත්තම් අනිත් ඒ වගේ ඒ messages appear වෙනවා. ඉතින් ඔයාලා දන්නවා WhatsApp වල backup feature එකක් තියෙනවා. automatically backup වෙනවා. ඉතින් ඔයා අලුත් device එකක් ගත්තොත් එහෙම නැත්නම් WhatsApp අලුතෙන් ආයෙ setup කරත් ඔයාගේ mobile එකේ ඔයාට මේ backup එක restore කරන්න අවස්ථාවක් එනවා තැනක් එනවා. ඉතින් මේ බැකප් එකත් chat lock on කරලා තියෙන conversations ඒ ඔක්කොම බැකප් එකට යන්නේ lock එකක් විදිහටම තමයි. එතකොට ඔයා හොයි බැකප් එක restore කරත් මේ අලුත් mobile එකකට හරි වගේ දැන් තියෙන mobile එකකට හරි ඒවා ඒ lock විදිහටම තමයි
පෙන්වන්නේ. ඉතින් ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ මොබයිල් එක අලුත් ඩිවයිස් එකක් නම් ඔයාගේ Face ID එක එහෙම නැත්නම් fingerprint එක setup කරගෙන ඉන්න වෙනවා අර lock වෙලා තියෙන chats access කරන්න. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ මේ chat lock කියන feature එක device එකකින් කරන දෙයක්. ඉතින් ඔයා lock කරලා තියෙන conversation වල lock කරලා තියෙන user කවුරු හරි contact එක ඒ අදාළ කෙනාට ඒක ගැන කිසිම දැනීමක් නැහැ. ඒ කියන්නේ එයාට කිසිම විදිහකට දැනගන්න හැකියාවක් නැහැ. සාමාන්‍ය විදිහට message කරනවා. ඔයාගේ device එක පැත්තෙන් තමයි මේක lock වෙලා තියෙන්නේ. එතන hidden කරලා ඒ block වෙලා ඒ වගේ කිසිම දෙයක් අනිත් පැත්තේ කෙනාට ඔයාට message එවන කෙනාට පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාලා දන්නවා ආකයිව් ෆීචර් එකක් තියෙනවා WhatsApp වල. ඔයාලට ආකයිව් කරලා තියන්න පුළුවන් ඔයාගේ chats. ඉතින් මේවා ආකයිව් එකේ තියෙද්දි ඔයාලට chat lock on කරන්නවත් off කරන්නවත් මුකුත් කරන්න බෑ. ඉතින් ඒ ආකයිව් කරලා තියෙන එකක් unlock කරනවා නම් ඔයාලට වෙනවා ගිහිල්ලා ඒක මුලින්ම unáකයිව් කරලා ඉන්න. ඊට පස්සේ තමයි ඔයාලට chat lock එක apply කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය ටික තමයි මේකේ ඇවිල්ලා තියෙන මේ ඒගොල්ලෝ රිලීස් මෙයාලගේ රිලීස් නෝට් එකේ තියෙන ඉන්ෆර්මේෂන් මෙන්න මේවා තමයි. ඉතින් මේ chat lock එක දාගන්න විදිය පොඩ්ඩක්වත් අමාරු නැහැ. ඔයාලට මම පෙන්නන්න. මුලින්ම WhatsApp එකට යන්න. WhatsApp එකට ගියාට පස්සේ ඔයාලට අදාළ contact එක ඇතුළට ඔයාලට යන්න වෙනවා. ඉතින් මේ contact එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙහෙම පහළට යනකොට disappearing messages වලට පස්සේ ඔයාලට chat lock කියන option එක බලා ගන්න පුළුවන්. ඉතින් එතෙන්ට ගිහිල්ලා ඔයාලට මේ lock this chat with fingerprint කියන option එක දෙන්න පුළුවන්. මොකද මගේ mobile එකේ Face ID මම activate කරලා නැහැ. Face lock unlock activate කරලා නැහැ. ඉතින් ඒකේ තියෙන fingerprint ඒක නිසා fingerprint එක තමයි මට default විදිහට පෙන්වන්නේ. ඉතින් මෙතනදී message එක කියනවා this chat will not be locked on your link device. මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේ device එකේ විතරයි මේක lock වෙන්නේ. අනිත් ඒ වගේ lock වෙන්නේ නැහැ. ඉතින් මේක දුන්නාට පස්සේ okay කළාට පස්සේ මට fingerprint එක තියන්න පුළුවන්. ඊට පස්සේ this chat is now locked කියලා වැටෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන lock වෙලා තියෙන chat එක. ඒක පෙන්වන්න නම් අපි මෙන්න මේ විදිහට පහළට අදින්න ඕනේ අපේ ස්ක්‍රීන් එක. එතකොට තමයි මේ lock chat කියන කෝඩ් එක පෙන්වන්නේ. ඒක ඇක්සස් කරන්න ඔයාලට fingerprint එක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් මේක ඇතුළට ගියාට පස්සේ සාමාන්‍ය විදිහට ඔයාලට message කරන්න ඒ ඔක්කොම කරන්න පුළුවන්. මම ඔයාලට කලින් කිව්වා වගේ මේකේ දැනට save කරන්න පුළුවන්කම තියෙනවා. ඒගොල්ලන්ගේ රිලීස් නෝට් එකේ තියෙන හැබැයි මේ chat lock එක සම්පූර්ණයෙන් off කරන්න නැතුව මේක save කරන්න බෑ කියලා අපි ටිකක් use කරලා බලමු. ඒගොල්ලන්ගේ update එක සමහරවිට මේකට එන්න ඉඩ තියෙනවා. ඉතින් මේ විදිහටම දැන් chat lock එක off කරන්නේ. ඉතින් මේ contact එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට අර කලින් තැනම disappearing messages වලට පස්සේ chat lock එක on එකේ පෙන්නනවා. ඔයාලට ඇතුළට ගිහිල්ලා ඒක මෙතන සාමාන්‍ය විදිහට off කරන්න පුළුවන්. on කරන්න off කරන්න දෙකම එකම විදිහට. ඉතින් ඒක වාගේ කැමැත්ත මත ඔයාලට ඒක on කරලා off කරලා තියාගන්න පුළුවන්. ඉතින් WhatsApp ගොඩක් මම අර කිව්වා වගේ ඒගොල්ලන්ගේ අප්ඩේට්ස් ගොඩක් රිලීස් කරනවා මේ දවස්වල. මොකක් හරි ඒගොල්ලන්ගේ මොකක් හරි පර්පස් එකක් තියෙනවා කොහොම වුණත් මේක මේ යූසර්ස්ලා වැඩි කරගන්න හරි මොකක් හරි තියෙනවා අනිවාර්යයෙන්. නැත්නම් මෙච්චර ලොකු ඩෙවලොප්මන්ට් මේ ළඟ එන්න විදිහක් නෑ. මොකක් හරි ඇති අපිට ඒක බලා ගන්න පුළුවන් ඉස්සරහට යනකොට. ඉතින් මේ අලුත් අප්ඩේට් එකේ තියෙන ෆීචර් එක තමයි chat lock කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේනකොට සමහරවිට මැසේජ් එකක් ඇවිල්ලත් ඇති නැතුවත් ඇති. කොහොම වුණත් ඔයාලට පුළුවන් ඔයාගේ Play Store එකට ගිහලා නැත්නම් ඔයාගේ Apple Store එකට ගිහලා ඔයාගේ app එක අප්ඩේට් කරගන්න. app එක අප්ඩේට් කරාට පස්සේ ඔයාලට මේ ෆීචර් එක අනිවාර්යයෙන්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි අරගෙන ආවේ මේ WhatsApp වල අලුත් රිලීස් එක ගැන අලුත් ෆීචර් එක ගැන. ඉතින් මේ ඉන්ෆර්මේටිව් වීඩියෝස් මම මේ channel එකෙන් ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ගිහිල්ලා එන්න.